ජේසු තාත්තේ, අද ඔබ වහන්සේගේ කුරුස පාමුලට ආවේ. මේ හිත අස්සේ තියෙන පුංචි පුංචි ප්‍රශ්න ගොඩක්, මගේ හිතේ තියෙන නිදහස සතුට මගෙන් ගොඩක් ඈතට අරන් ගිහිල්ලා. මම අද මගේ දුක ලොකු වේදනාව අරගෙන ආවා ජේසු තාත්තේ. ඔයා මාව බාර ගන්නව නේද? සැනසෙල්ලක් දෙන්න ජේසු තාත්තේ. නිදහස් කරන්න ජේසු තාත්තේ. මම ආයෙ නම් ඔයාගෙන් ඈතට යන්නේ නෑමයි. ජේසුනි, කවදාවත් ඔයාගෙන් ඈතට යන්නේ නෑමයි මං. මට ඔයා දිහා බලන් ඉන්න, ඔයාගේ ආදරේ විඳින්න, ඔයාගේ ආදරේ බෙදන්න ශක්තියක් වෙන්න ජේසු තාත්තේ..